ආයුබෝවන් 2021 වර්ෂයේ උදා වෙන්න නම් වැඩි කාලයක් නැහැ. ඉතින් මම අද ඔබට කියන්න යන්නේ 2022 වර්ෂයට අදාළ සම්පූර්ණ පලාපල විස්තරය ගැනයි. ධනය, ගෘහ ජීවිතයේ අධ්‍යාපනයේ වැනි මූලික අංශ පිළිබඳව මම මෙතනදී ඔබට සරලව කියා දෙන්න සූදානම්. ඉතින් ඒ දේවල් වලට අනුව අනාගතය සැලසුම් කරන්න නම් අනිවාර්යම මේ වීඩියෝව මුල සිට අවසානයේ වන තෙක්ම නරඹන්න. වීඩියෝව නරඹන ඔබට තව එක දෙයක් මතක් කරන්න ඕනේ. ඒ තමයි අපගේ චැනලයට මෙම පලාපල විස්තරය ලබා දෙන්නේ ප්‍රවීණ ජෝතිර්වේදී ශ්‍රීදර දිස්නා පෙරේරා මහත්මිය කියන එක. වීඩියෝව නරඹන ගමන් ලයික් එකක් කමෙන්ට් එකක් දාලා ඔයාගේ යාළුවන්ට බලන්නත් ෂෙයා කරන්න අමතක කරන්නට එපා. ඒ වගේම ඔයා තාමත් අපගේ YouTube channel එක subscribe කරලා නැත්නම් මේ දැන්ම subscribe කරන්න කියලාත් මතක් කරනවා. එහෙමනම් දැන් අපි යමු පලාපල ගැන බලන්න. මිතුන ලග්නය ඔබේ කේන්දරය අතට අරගෙන මම මේ කියන විදිහට ග්‍රහයින් ඉන්නවද කියලා බලන්න. එකේ ග්‍රහයින් නැහැ, දෙකේ නැහැ, තුනේ ග්‍රහයින් නැහැ, හතරේ නැහැ, පහේ නැහැ, හයේ සඳු, කුජ සහ කේතු, හතේ රවි සහ සිකුරු, අටේ බුධ සහ ශනි, නවයේ ගුරු, දහේ ග්‍රහයින් නැහැ, එකොළහේ නැහැ, දොළහේ රාහු. ඔන්න ඔය විදිහට තමයි මිතුන ලග්න හිමි ඔබේ ග්‍රහ රටාව පිහිටා තිබෙන්නේ. එහෙමනම් දැන් අපි බලමු ඔබේ පලාපලය ගැන. අභියෝගවලට ජයාත්පත් වෙන සුබ නව වසරක් ලෙස මේ 2022 වසර හඳුන්වන්නට පුළුවන්. තරගකාරී කටයුතු වලින් ජය ලැබේ. පවුලේ සමගිය රැකගනිමින් යහපත් ආර්ථිකයක් ගොඩනගා ගැනීමට මොවුන්ට හැකියාව අනිවාර්යම ලැබේ. තැන්පත් ධනය වර්ධනය වේ. රැකිරක්ෂා කටයුතු දියුණු වේ. ස්වාධීන කටයුතු සඵල වේ. විවාහයේ ප්‍රමාද වූ අයට ප්‍රබල මංගල යෝග උදා වෙනවා පමණක් නොවේ. දරුඵලද සඵල වේ. රැකිරක්ෂා ව්‍යාපාර ආදී දේවලින් දියුණුව හිමි වේ. උසස් අධ්‍යාපනයේ හෝ ප්‍රාථමික අධ්‍යාපනයේ නිරත වන අයට සුවිශේෂී වරප්‍රසාදයන් හිමි වේ. සෞඛ්‍ය අතින් ගත් කල ආර්ශස් රෝග වගේම පිත්‍රෝගද ඇතිවේ. බදාදා සහ සිකුරාදා ඔබේ සුපතයට යොදා ගන්න. තිබෙන්නා වූ අහිතකරතාවන් මගහරවා ගන්නට නම් මාසයේ පළමු වන බදාදා දිනේ භික්ෂූන් වහන්සේ නමකට අධ්‍යාපනයට අවශ්‍ය උපකරණ වගේම රස කැවිලි සහ බෙහෙත් ද්‍රව්‍ය ලබා දෙන්න. එවිට සාර්ථක මේ නව වසර භුක්ති විඳීමේ ශක්තිය මිතුන ලග්න හිමි ඔබට අනිවාර්යෙන්ම ඇතිවේ.